හොඳයි යාළුවනේ පෙන්වන්න හදන්නේ දැන් මේකේ ඩිස්ප්ලේ එකේ ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. නමුත් ෆෝන් එක ඔන් වෙනවා ඩිස්ප්ලේ එකත් ඔන් වෙනවා. ඉතින් ඔන්න බලන්නකෝ ඩිස්ප්ලේ එක පෙන්වනවා ඔයාලට පේනවා ඩීටේල් කියලා පෙන්වනවා. ඉතින් මෙන්න මේ වගේ චයිනීස් ෆෝන් එක. ඒ කියන්නේ පින් 20 තියෙන ඩිස්ප්ලේ එක තියෙන ෆෝන් එකක කොහොමද අපි ඩිස්ප්ලේ එකේ ලයිට් එකට කනෙක්ෂන් එක දෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවනේ ඩිස්ප්ලේ එකේ දැන් ලයිට් එක නැහැ. නමුත් කීපෑඩ් ලයිට් එක පත්තු වෙනවා. ඉතින් අන්නේ කීපෑඩ් ලයිට් එකේ ධන අන්රයිට් කීපෑඩ් ලයිට් එකේ ධන තියෙන තැනට ධන කියලා මාක් කරලා තියෙනවා. යාළුවන්ට බලා ගන්න පුළුවන්. ධන තියෙන පැත්තට කේබල් එකක් සපෝට් කරලා ඊට පස්සේ ඩිස්ප්ලේ එකේ දෙවෙනි පින් එකට එකේ ඉඳන් 20ට තියෙනවා. ඉතින් ඒකේ දෙවෙනි පින් එකට තමයි අපි මේක කනෙක්ට් කරන්නේ. ඉතින් ඩිස්ප්ලේ ලයිට් එකේ ධන ඒ වගේම ඩිස්ප්ලේ කීපෑඩ් ලයිට් එකේ ධන ඩිස්ප්ලේ ලයිට් එකේ නම්බර් 2 වලට පින් නම්බර් 2 පින් නම්බර් 2ටත් මේක සාර්ථක වුනේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ පින් අංක 4ට. ඉතින් මෙන්න මේ දෙකට අනිවාර්යයෙන්ම සම්බන්ධ කරලා බලන්න. අනිවාර්යයෙන්ම ලයිට් එක පත්තු වෙන්න ඕනේ. එහෙමත් නැති වුණොත් අපේ යාළුවෝ තව ගොඩක් දුරට කරන සොලියුෂන් එකක් තියෙනවා. ඔයාලා දන්නවා ඇති. ඩිරෙක්ට් අපි ඩිස්ප්ලේ ලයිට් එකට කීපෑඩ් ලයිට් එකෙන් දනරන දෙකම එකපාර දෙන ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් ඔයාලා බලන්න. දැන් මෙන්න මේ විදිහට අපි ඩිස්ප්ලේ ලයිට් ලයින් එකක් දැන් පාස් කරලා තියෙන්නේ. ඉතින් අර මං කියපු විදිහේ ඩිස්ප්ලේ ලයිට් ලයින් එකට කීපෑඩ් ලයිට් ලයින් එක ඩිරෙක්ට් සම්බන්ධ කරන එකත් මම ඔයාලට ළඟදී වීඩියෝ එකක් දාන්නම්. ඒක දන්නේ නැති යාළුවෝ ඒකත් බලන්න පුළුවන් එතකොට. ඉතින් මෙන්න මේ විදිහට අපි නම්බර් 2 වලට ඉස්සෙල්ලා සිලෙක්ට් කනෙක්ට් කරලා බලනවා. මේ විදිහට පොඩ්ඩක් කේබල් එක සුද්ධ කරගන්න. ඊට පස්සේ හොඳට අපිට එතකොට වෝල්ටේජ් එක ලබා ගන්න පුළුවන් අවශ්‍ය තැනකට. නැත්නම් ඒක උඩ කෝර් එකේ තඹ කෝර ගන්න තියෙන. ඉතින් ඒ තඹ පොඩි කම්බියේ පොඩ්ඩක් සුද්ධ කරලා ගන්න. එතකොට තමයි හරියට කරන්ට් එක එන තැනට සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ විදිහට. මේ විදිහට පාස් කරලා බලන්න. ඉතින් මේක එක ඔප්ෂන් එකක් විතරයි. එක සොලියුෂන් එකක් විතරයි. තව සොලියුෂන්ස් කීපයක් තියෙනවා. ඉතින් ඒවත් මම ඉස්සරහට කියලා දෙන්නම් ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට නම්බර් 2 වලට අපි පින් නම්බර් 2 වලට සෝල්ඩර් කරගත්තා. මේ විදිහට බලා ගන්න. නම්බර් 2. ඉතින් මේ විදිහට ඔයාලා try කරලා බලන්න. මේ වගේ ඩිස්ප්ලේ ලයිට් ලයින් එන්නේ මොබයිල්ස් වලට මේ සොලියුෂන් එකත් සාර්ථකයි. පින් නම්බර් 2 වලට බැරි වුණොත් පින් නම්බර් 4 වලට try එකක් දෙන්න. දැන් අපි නැවතත් හිරු ඇකඩමි තුලින් තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. මගේ යාළුවන්ට සුබ දවසක්. බලන්න මේක අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ඉවරනකම් බලන්න. ඩිස්ප්ලේ ලයිට් ලයින් එක අනිවාර්යයෙන්ම මේකේ පත්තු වෙනවා. මේ විදිහට